බොලිවුඩයේ සුපිරි නිළි දීපිකා පදුකෝන්ගේ සහ ඇගේ සමියාවන රන්වීර් සිංගේ රසික රසිකාවියන් තුළ සතුට දනවන සුළු පුවතක් පසුගියදා වාර්තා වුණා. ඒ කියන්නේ දීපිකා සහ රන්වීර් පළමු වතාවට මව්පියන් බවට පත්වීම පිළිබඳව පුවත ඔවුන්ගේ කුළුඳුල් දරුවා දියණියක්. මෙවන විට 38 වැනි වියේ පසුවන දීපිකා සිය දියණිය බිහි කළේ පසුගිය 8 වැනි දින. දරු ප්‍රසූතිය සිදුව තිබේ මුම්බායි HN රිලයන්ස් රෝහලේ බව මාධ්‍ය වාර්තා කළ තිබ්බා. දරුවා ලැබුණු දිනට කලින් එනම් 7 වැනි දින තමයි දීපිකා රෝහල්ගත වෙලා තිබ්බේ. ඉදිරි රන්වීර් මෙන්ම ඔවුන් දෙදෙනාගේම මව්පියන්ද රෝහල වෙත පැමිණි බව මාධ්‍ය වාර්තාවල දැක්වුණා. ඊට පෙර දිනේ දීපිකා සහ රන්වීර් ආශිර්වාද ලබා ගැනීම සඳහා ආගමික සිද්ධස්ථානවලට ගොස් තිබූ බවත් සඳහන් වෙනවා. 8 වැනි දින දරුවා ලැබීමෙන් පසු ඔවුන් දෙදෙනා ඒ බව රසික රසිකාවියන්ට දැනුම් දී තිබුණේ සමාජ මාධ්‍ය තුල පළ කරපු පෝස්ටුවක් කරහයි. වෙල්කම් බේබි ගර්ල්. 8 වැනිදා සැප්තැම්බර් 2024 දීපිකා ඇන් රන්වීර් යනුවෙන් ඉතා සරල පණිවිඩයක් එහි සඳහන් වුණා. ආලියා බාත්, ප්‍රියංකා චොප්‍රා, ශ්‍රද්ධා කපූර්, අර්ජුන් කපූර්, බිපාෂා බාසු ඇතුළු සිනමා ක්ෂේත්‍රයේ මිතුර මිතුරියන් නව මව්පිය දෙපළට උණුසුම් සුබ පැතුම් පිරිනමා තිබුණත් අපිට දකින්නට ලැබුණා. 2018 වසරේ යුග දිවියට එළඹුණු දීපිකා සහ රන්වීර් පළමු වරට දළුසරතල් බලන්නේ විවාහයෙන් වසර 6කට පසුව. තමුන් දෙදෙනා මව්පිය පදවිය ලැබීමට සූදානම් වන බව ඔවුන් මුල්වරට නිවේදනය කරේ පසුගිය පෙබරවාරි මාසයේදී. පසුගිය කාලයේ මාතෘ නිවාඩු ලබා සිටි දීපිකා කිසිදු චිත්‍රපටයක රඟපෑමක් බාරගත්තේ නැහැ. ඇය නැවත චිත්‍රපටිවලට කටයුතු ආරම්භ කරනු ඇත්තේ ලබන වසරේ මාර්තු මාසයේ බවයි සඳහන් වෙන්නේ. දීපිකා රන්වීර් දෙදෙනා ආදරවන්තයන් බවට පත් වූයේ චිත්‍රපටියක වැඩ කරමින් සිටින අතරයි. ගොලියෝන්ගේ රස්ලීලා රාම් ලීලා නම් වූ එම චිත්‍රපටිය සුප්‍රකට චිත්‍රපට අධ්‍යක්ෂක සංචි ලීලා බන්සාලිගේ අධ්‍යක්ෂණයක්. ඒ තිරගත වුණේ 2013 වසරේදී. ඔවුන් දෙදෙනා ළඟදීම සුපිරි නිවසක පදිංචියට යාමට සූදානම් වන බවටත් කතාවක් තියෙනවා. ඉන්දියානු රුපියල් කෝටි 100කට ආසන්න වටිනාකමකින් යුතු මෙම නිවස පිහිටා තිබෙන්නේ මුම්බායිදී බද්රා බෑන්ඩ් ස්ටෑන්ඩ් නැමැති ප්‍රදේශයේ මුහුද ආසන්නයේ. මෙම නිවස සුපගුබෝවී තට්ටු නිවාස සංකීර්ණයක් බවත් වාර්තා වෙනවා. දීපිකා සහ රන්වීර් දෙදෙනාගේ මෙම නිවස ඉහතකී නිවාස සංකීර්ණයේ මහල් 4ක් පුරා පැතිරුණු සුවිසල් නිවසක් බවයි මාධ්‍ය වාර්තා කළ තියෙන්නේ. එම ගොඩනැගිල්ලේ 16, 17, 18, 19 යන මහල් 4ම ඔවුන්ගේ නිවසටයි අයත් වෙන්නේ. ඔවුන් දෙදෙනා වාසය කරන වත්මන් නිවස සුපගුබෝගී තට්ටු නිවාස සංකීර්ණයක පිහිටා තිබෙන්නක්. මුම්බායිදී ප්‍රභාදේවි නැවති ප්‍රදේශයේ පිහිටා ඇති මහල් 33 ගොඩනැගිල්ලක 26 වැනි මහලෙයි මෙම නිවස පිහිටලා තියෙන්නේ. දීපිකා සහ ඇගේ පියා ප්‍රකාශ් පදුකෝන් එක්ව මෙම නිවස මිලදී ගත්තේ 2010 වසරේදී. එවිදි දීපිකා සහ රන්වීර් විවාහ වෙලා සිටියේ නැහැ. දීපිකා සහ ඇගේ පියා මේ මිලදීගෙන තිබේ ඉන්දියානු රුපියල් කෝටි 16කට. අද එහි වටිනාකම ඉන්දියානු රුපියල් කෝටි 42ක්. ඒ කියන්නේ ලංකා රුපියල් කෝටි වලින් ගත්තොත් එහෙම 150ක් පමණ වන බවත් සඳහන් වෙනවා. නිදන කාමර 4කින් විශිෂ්ට කාමරයකින් සහ මුළු තැන්ගේකින් මේ සමන්විත වන අතර දීපිකාගේ සහ රන්වීර්ගේ සුපගුබෝගී මෝටර රට එකතුව සඳහාද වෙනම රතගල් 3ක්ද මෙම නිවාස සංකීර්ණයේ ඇති බව පැවසෙනවා. දීපිකා මේ දිනවල චිත්‍රපටව රඟව නොපෑවත් ඇය මාතෘ නිමාඩු ලබා ගැනීමට කලින් රඟපෑ සිනමා පටයක් මේ වසරේ තිරගත වීමට නියමිතයි. ඒ සිංහම් අගේන් චිත්‍රපටියයි. දීපිකා පමණක් නොව රන්වීර්ද මෙම චිත්‍රපටිය රඟපානවා. මාධ්‍ය වාර්තාවල සඳහන් වන ආකාරයට ඒ ලබන නොවැම්බර් මාසයේ ප්‍රදර්ශනය ආරම්භ කරනු ඇති. ඉතින් සටහන කසුන් අරවින්දගෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, වීඩියෝ ගැන ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉතාමත්ම ආදරයෙන් බලාගෙන ඇති රන්වීර්ටත් දීපිකාටත් සුබ පැතුම් එක් කරන්න ඒගොල්ලන්ගේ ආදරණීය දියණිය වෙනුවෙන්. ඉතින් ඔන්න ඔයගොල්ලන් හැමෝටම ආදරයෙන් මතක් කරනවා රන්වීර් දීපිකා යුවලට ඔයගොල්ලන්ගේ හදපිරි උණුසුම් ආදර ආශිර්වාද මේ වීඩියෝ එකට පල්ලෙන් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්නට කියලා. ඒ වගේම තමයි දීපිකා සහ රන්වීර් ලබා ගන්න බයි කරන්න ලැස්ති වෙන අලුත් නිවස ගැනත් ඔයගොල්ලන්ට ගොඩක් දේවල් කියන්නට ඇති. ඉතින් ඒ කතා කරන්න කැමති හැම දෙයක්ම රන්වීර් ගැන, දීපිකා ගැන ඔයගොල්ලන්ට හිතෙන හැම දෙයක්ම වීඩියෝ එකට පස්සෙන් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරගෙන යන්න ඔන්න ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා. මතක් කරනවා සත්‍යක විශක ටීවී අපේ YouTube නාලිකාව ඔයගොල්ලෝ තවම subscribe කරලා නැත්නම් අපිව මේ වෙලාවේ subscribe කරන්න කියලා ගිහිල්ලා එන්න.